මාතලේ පුරවරේ අක්කර 31ක සුපිරි ලෑන්ඩ් එකක් ගැන තමයි මේ වීඩියෝ එකෙන් අරගෙන එන්නේ. වීඩියෝ එක නරඹලා subscribe කරන්නත් අමතක කරන්න එපා. Ceylon Property TV අක්කර 31ක ඉඩම අක්කර 1ක් රුපියල් ලක්ෂ 8.6ක් 860,000කට තමයි විකිණීමට තීරණය කරලා තිබෙන්නේ. වාචස් එකක් රුපියල් 5500ක් වගේ තමයි ගණන් බලා තිබෙන්නේ. ඉතින් සියලුම පහසුකම් තිබෙනවා මෙම දේපලවලට විස්තර කීපයක් මේ ඔබ දකින්නේ. ඒ වගේම ප්‍රධාන මාර්ග පද්ධතියක් තිබෙනවා. ඒ වගේම ජල පහසුකම් විදුලිය සියලුම පහසුකම් තිබෙනවා. ඔප්පුව ගැන සඳහන් කරනවා නම් නිරවුල් සින්නක්කර ඔප්පු තමයි තිබෙන්නේ. ඉතින් ඕනෑම වගාවකට සුදුසුයි, ඕනෑම ව්‍යාපාරයකට සුදුසුයි. හොඳම ලෑන්ඩ් එකක් මාතලේ සිට කිලෝමීටර් 13ක් පමණ දුරින් තමයි මෙම සින්නක්කර අක්කර 31ක ලොකු ඉඩම තිබෙන්නේ. ඉතින් ලොකු ඉඩමක් හොයපු සියලු දෙනාට සුබ පණිවිඩයක්. ඉතාම අඩු මිලකට මාතලේ පුරවරයෙන් ලබා ගැනීමට තිබීමේ තැනිතලා ඉඩමක් 90%ක්ම තැනිතලා ඉඩමක්. කිසිදු ආපදා තත්ත්වයක් නැහැ. වන සිව්පාවුන්ගෙන් කිසිදු කරදරයක් නොමැති බවත් සඳහන් කරන්න පුළුවන්. ඉතින් හොඳම ලොකේෂන් එකක තමයි මාතලේ පල්ලේ පොළ කියන ලොකේෂන් එකේ තමයි මෙම අක්කර 31ක සුපිරි ලෑන්ඩ් එක තිබෙන්නේ. කතා කරන්න සිලෝන් ප්‍රොපර්ටි ටීවී එකට 077-894-4298 දුරකථන අංකයට සහ WhatsApp මඟින් සම්බන්ධ වෙනවා නම් 076-124-1043 අංකයට. ඉතින් මෙම ඉඩම වසර ගණනාවකට පෙර හොඳම වගා ඉඩමක්. ඒ වගේම සියලුම පහසුකම් වලින් පරිපූර්ණ ඉඩමක්. දැනටමත් සියලුම පහසුකම් තිබෙනවා. භෝග වගා කිරීමක් අලුතින් සිදු කරලා නොමැති බව සඳහන් කරන්න ඕන. පොල්ගස් විශාල ප්‍රමාණයක් තිබෙනවා. ඒ වගේම දැව, කොස් ආදී ගම්බිරිස් සාදික්ක ආදී සියලුම දේවල් වගා කිරීමට සුදුසු භූමියක්. දැනටමත් එහි විශාල ගස් ප්‍රමාණයක් තිබෙනවා. ආදායම් භෝග ගස් ප්‍රමාණයකුත් තිබෙනවා. ඉතින් ලොකු වටිනාකමක් තිබෙනවා. හොඳම ලෑන්ඩ් එකක්, හොඳ පසක් තිබෙන්නේ ඕනෑම වගාවකට සුදුසුයි. කතා කරන්න සිලෝන් ප්‍රොපර්ටි ටීවී එකට අයිතිකරුවන් හා පළවෙනි දුරකථන ඇමතුමෙන්ම සම්බන්ධ කරනවා. මෙම දේපල විකුණුම් මිලේ සඳහන් කිරීමේදී කිසිදු බෝකර්වරයෙක් නොමැති බවත් සඳහන් කරන්න ඕන. අයිතිකරුවන්ගේ මිල තමයි, විකුණුම් මිල තමයි අක්කර 1ක් රුපියල් 860,000කට විකිණීම. ඉතින් මෙම ඉඩමට මාර්ග පද්ධතිය හොඳින් තිබෙනවා. ඕනෑම වාහනයක් ගමන් කිරීමට පුළුවන්. වතුර, විදුලිය සියලුම පහසුකම් තිබෙනවා. හොඳ ඇල මාර්ගයකුත් තිබෙනවා. එක් පැත්තකින් කතා කරන්න සිලෝන් ප්‍රොපර්ටි ටීවී එකට අක්කර 31 ඉඩම ගැන විස්තර ලබා දෙන්නම්. Thank you.